අයිවන් ලංකාවේ දේශපාලනයට බුද්ධිමතුන් ඕනේ කියන එක අපි හැමෝම ප්‍රශ්න කිරීමකින් තොරව විශ්වාස කරනවා. හැබැයි ඊට පස්සේ අපි හැමෝම ඡන්දය පාවිච්චි කරද්දී අපේ හිතවත්කම් මත සහ අපිට තියෙන විවිධ බලපෑම් මත එහෙම නැත්නම් පරම්පරාවෙන් සහ ලේවුරුමෙන් අපි විශ්වාස කරන දේශපාලනීය මත අවසානයේදී අපි පාර්ලිමේන්තුවට සමහරු තෝරලා පත් කරගන්නවා. පත් කරගෙන ඉවර වෙලා අපි ආයෙ පහවදාට කතා කරනවා ලංකාවේ දේශපාලනයට බුද්ධිමතුන් ඕනේ කියලා. ඒ නිසා මේ බුද්ධිමත් සංවාදය කොයිතරම් බුද්ධිගෝචරව අපි කරනවද, ඉන්ද්‍රිය ගෝචරව අපි කරනවද කියන කාරණාව පිළිබඳව පුළුල් සාකච්ඡාවකට තමයි අද අපි දවස වෙන් කරගන්නේ. අපි ඒ සඳහා ඊටම ගෞරවයෙන් ආරාධනා කළා महाचार्य रोहन लक्ष्मण पीदास मेतम श्रीलंका निधास पक्षी ज्येष्ठ उपसभापति योगेम हिटप महालेखम इतनी इहाट गिहां मेलायुतमाट तव दुट देशपालनर्थकथन सपेन जाति कलयस्तु अपेक्षकमेंट आराधना कला श्रीलंका विवृत विश्वविद्यालय समाज अध्ययनांशे ज्येष्ठ कथिकाचार्य आचार्य महिम मेन्डिस महताट यतुमावत् अपि देशपालनिक अर्थेन उत्थानुना गन्वा समगि जनबलवेगे जातिकलैस्तु अपेक्षक आयबन बुधुमाट बुधुमा बहुम गौरवेन पिलिगन्नवा मे महत्तरुन देपल समग कथा करन्न बलापुरुत्तु वेन्ने लंकावे देशपालनयट बुद्धिमतुन्गे आगमने मोन वगे वेन्न ओनद सह मे वेलावे मे देपल नियोजनय करन देशपालन पक्षवल प्रतिपत्ति मे हा समगामिय मोन तरम प्रशस्तव हसिरेनवाद किन कारणव पिलिबंदु मे कारणवट एन्न कलिन अद दवसे प्रवृत्ति पिलिबंदवत् ओब यम प्रमाणयकट दनवत् करन्नम मे विधियट मतिवर्ण समय प्रचंडत्व पालनेट आंडु मधिहत्तु अस्किरी पार्श्वें दनुंदीमक एतेक्कम जातिकरोहले मुदल कोल्ले वेलक्कु राज्य बुद्धि सेवा निलधारिया रिया अनतुरकिन मरुट एहमत प्रवृत्तियक अद अपिट हते न्यूस एकिन बलागन्न पुलुवन कैगल्ल पोदु वेलंद संकीर्णे गिन्नक अतुरुदन्नु कैलनी दरुवन देदुनुकु सोया पोलिस मेहेयुम मेर प्रहारेकट लक्कु सुनील जयवर्धन महतागे अवसन कटयुतु सिदु किरे एतेक्कम विदेश प्रवृत्तियक विधियट कियन्न पुलुवन तवत् कलु जातिक अमेरिकानुयकु पोलिस वेडिपहरिन मरुट मे वगे प्रवृत्ति अद अपिट रात्रि हत प्रधान प्रवृत्ति तुम बलागन पुलवां एक मत क्रमीन तम साकाचार प्रविष्टि अलबागे मुलिम कमती महाचार्य तुम आवटी महाचार्य तुम साकाचार प्रविष्टि अख्यतीत लंकावे देशपालने बुद्धिमतुन ओणिकीन कथा मे तरंग सामजगत अतीयन लंकावे क्रियाकारी देशपालन प्रवाह अतुले बुद्धिमतुन अडुकीन एक निशा මංගිතන්නේ ලිසන් මේ කාරණාව ගැන කතා කරනකොට අපේ රටේ මැතිවරණ ක්‍රමය යටත්වාදයෙන් පස්සේ අපි රාජ්‍ය මන්ත්‍ර සභාව ඊට පස්සේ පාර්ලිමේන්තු ක්‍රමය ඊට පස්සේ රාජ්‍ය සභා ජාතික රාජ්‍ය සභාව ආයත් පාර්ලිමේන්තුව මේ විකාශනයේ හරහා අපේ රටේ අධ්‍යාපන අධ්‍යයනය කරනකොට පේන දෙයක් තමයි මුල් යුගයේදී මේ රටේ සෑම දේශපාලන පක්ෂයකම ක්‍රියාකාරී නායකයින් අතර यम यम क्षेत्रवल वृत्तिक प्राणिक बुद्धिमतून एवगेम यम यम क्षेत्रवल समाज सेवा सह वृत्तीय समिति विना देशपालन क्रियाकार यदूनु क्रियाकार बुद्धिमतुन उगत्तरा पते पोते साहतिकलभागत आयट वडा ये बुद्धिमतुन निर्माणात्मक मे समाजे समाज में विनसक्रन्न दायक मिनीसु मगजन ये अर्थिंग गत्ताम अपेराटे गोजनपद व्यापारे वेन्न पुलुवांग इदम उदाहरण देट कुमुरुपानत वेन्न पुलुवांग पनासाय बंडारनायकमहतागेनापु इतनिंग हाम जनसुतु सेवा व्यापार वेन्न पुलुवांग देशीय आर्थिक वेडसटहन वेन्न पुलुवांग मेरठे आर्थिक पिलिबंद मतवादमय विनस्कम करपु राज्य केंद्रीय आर्थिक व्यूह वेन्न पुलुवांग एकट एम एम प्रतिसंस्करण किरीम वेन्न पुलुवांग मेवा हंदुन्वादीम संदहा अर देशपालन क्रियावली अट मेदिहत्न देशपालन क्रियाकारी अतर हिटपो उगतुन अपट दकिन पुलवाम नमदी दकिन हेत्व दशके पश्य हेत्य हाथी पश्य अभी छंदक्रमे अम्मा कारकड़ी अठूड पूर्वेण आसन बद मंत्री क्रमे वेणुअट डिस्ट्रिक पदनाम करगत आसन क्रमे निर्माण वेनो मे आसन क्रमे विसीम अतिकरण प्रधान सीमा वक्तमय सामान्य गोविये सामान्य वृत्तिके कुट गुरुवरे कुट वृत्ति समिति नायके कुट ग्राम सेवक महत्ते कुट विनत् कार क्रियाकारिके कुट देशपालन एन्न दिन इडकड अडुवेन मत डिस्ट्रिक्ट पोस्टर गहन्नो डिस्ट्रिक्ट कैनवसिंग करान्नो डिस्ट्रिक्ट मेतिवर प्रचारक व्यापारे करान्नो मे संदहा अपट पेनव अपे समाजे यम यम अर वृत्तिकैन वेनुवट याय उदासीन करला यम यम යම් යම් මුදල් තියෙන ඒ මුදල් සොයාගත්ත ක්‍රමයේ පැහැදිලි නැති සමාජ කණ්ඩායම් දේශපාලනට එන ආකාරය මම හිතනවා මේ නිසා
අද මේක 77න් පස්සේ දිගටම එක වර්ධනය වෙලා මේකට සමගාමී බලන සමාජමය ක්‍රියාවලිය සමාජයේ ජන තරුණයෝ නැගිටිනවා උදුරු නැගිටින ප්‍රදේශවල තරුණ නැගිටීම් ප්‍රචණ්ඩකාරී ලෙස අවදි වෙනවා තමන්ට සමාජ අවස්ථාවක් දෙන්නේ කියලා තරුණයින් ඉල්ලා සිටින දේශපාලන ක්‍රියාවලිය මේක උතුරේ වේවා දකුණේ වේවා නැගිනහිර වේවා සෑම ක්ෂේත්‍රයකම මම හිතන්නේ මේ කාරණා මේ දිහා බුද්ධිමත්ව බලන්න පුළුවන් වුණාද මම හිතනවා මේ කාරණාව යම් ආකාරයකට දැන් ඉතා නිවැරදි මම කියන්න මට මගේ පැත්තෙන් මම කතා කළොත් 1970 ජන 71 නැගිටීම් තරුණ නැගිටීම් පස්සේ ඒ කාලේ පාර්ලිමේන්තුවේ හිටපු පාර්ලිමේන්තු ක්‍රියාකාරීන් උනුගත්තු දේශපාලනඥයෝ එකතු වෙලා ඇහුවා ඇයි මෙහෙම වෙන්නේ ඇත්තේ තරුණ සමාජයේ ප්‍රශ්න කරන්න ඇත්තේ සමාජයේ ආදායම් බෙදියාමේ බරපතල ප්‍රශ්නයක් තියෙනවා මේ නිසා ඒ ආයෝජනා කළ ආදායම් සීමා පනතක් ගේන්න ඉඩම් සීමා පනතක් ගේන්න නිවාස සීමා පනතක් ගේන්න යම් සමාජමය අසාධාරණ තුනී කිරීම සඳහා සම්පත් කළමනාකමක යහපත් දහවද්ද කියන කාරණාව නෙමෙයි යම් ආකාරයකට බුද්ධිමය ප්‍රවේශයක් නමුත් අවසනාවන්ත විදියට 77න් පස්සේ මෙවැනි සමාජමය ක්‍රියාවලියක් සිදු වෙනකොට එවැනි 80000ක් 60000ක් තතරුණිය මරණකොට උතුරේ මරණකොට දකුණේ මරණකොට අපි ප්‍රතිසංස්කාර හඳුන්වා දුන්නද මා හිතන්නේ අද සමාජයේ ඉල්ලා සිටිනවා සමාජයේ විසින් ඉල්ලා සිටිනවා අපේ සමාජයේ එන්න එන්න කඩා වැටෙමින් දිනනවා බලන්න රටේ ආදායම් බෙදියාමේ පරතරය පෝසත්ම 120ට රටේ 54ක් බෙදියද්දි දුප්පත්ම 120ට බෙදෙන්නේ 4.5 මහ බැංකු වාර්තාවම කියනවා 10%ක් විතර ඉන්නවා කියලා දවසකට ඩොලර් එක ආදායමක්වත් නැති මිනිස්සු खेदवाचक बुद्धिमुतूनेहिमेंडी साचार्यडकरण समाज विद्यांशन समाज अध्ययनांशे तो मे देशपालन समाज हेसरी अबुतम मुदर की पूर्वाणी महाचारत्मा अत्र मेरटे बुद्धिमत सह अगतुंट मे मे सक्रिय देशपालन इंडति सहन अड़ूना थैंक आवाणी की पद निखरी ආපුව අය ඔය කියන තරමට ප්‍රශස්ත දේශපාලනය කළාද? ඉතාමත්ම අවාසනාවකට පෙනෙන දේ තමයි උගත් මිනිසුන් පාර්ලිමේන්තුවට ගියා. නමුත් උන්ගෙන් ලැබුණු ආදර්ශය බොහොම පහළ මට්ටමක. දැන් මේ කාරණාව තුල අපිට පෙනෙන දේ තමයි තවදුරටත් අපි බොහෝ දෙනෙකු කියනවා අපිට ඇහෙනවා දිගින් දිගටම කියනවා උගත් මිනිස්සු පාර්ලිමේන්තුවට යා යුතුයි කියලා. ඔව් උගත් මිනිස්සු පාර්ලිමේන්තුවට යා යුතුයි. නමුත් දේශපාලන වශයෙන් දේශපාලනිකව සදාචාරාත්මකව පරිණත මිනිසුන් පාර්ලිමේන්තුවට යා යුතුයි. ප්‍රතිපත්ති ගරුක මිනිසුන් පාර්ලිමේන්තුවට යා යුතුයි. විනය ගරුක මිනිසුන් පාර්ලිමේන්තුවට යා යුතුයි. Tamange පක්ෂ නායකත්වයේ යම් කිසි දෝෂයක් තිබෙනවා නම් ඒ දේ පවා පෙන්නුම් කරන්නට පුළුවන් නිර්භයව පැහැදිලිව අදහස් ඉදිරිපත් කරන්නට පුළුවන් ස්වාධීන මනසක් ඇති උදවිය මේ උගතුන් අතර ඉන්නවා නම් පරිණත බවක් තිබෙනවා නම් පවතින මේ විකෘතිකරණයට ලක්වෙච්ච දේශපාලන සංස්කෘතිය සුවපත් කරන්නට පුළුවන් කමක් ලැබෙයි. නමුත් ඔබ අහපු ප්‍රශ්නේ උත්තරය අවාසනාවකට උගත්කමක් තිබෙන මිනිසු මේ රටේ අපේ ආචාර්ය මහාචාර්යතුමා කිව්වා වගේ බහුතරයක් දරිද්‍රතාවෙන් පීඩිතභාවයෙන් ආර්ථික වශයෙන් නෙවෙයි ආකල්පමය වශයෙන් පීඩිතභාවයෙන් පෙළෙන රටක මොකද්ද සමස්ත ජනතාවට දෙන ආදර්ශය ඉහළම නායකත්වයේ ඉන්න උදවිය අපි දැක්ක පාර්ලිමේන්තුවේ සභාගර්භය තුළ හැසිරෙන ආකාරය වචන පාවිච්චි කරන ආකාරය මිලිස්කුඩු ගහගත් ආකාරය මේ හැම පැත්තෙම අපිට ලොකු ප්‍රශ්නයක් ප්‍රශ්න ඇති වෙලා තිබෙන්නේ අධ්‍යාපනයක් තිබෙන උගත්කමක් තිබෙන විශ්වවිද්‍යාල වලින් වල පවා ආපු උදවිය පාර්ලිමේන්තුවට ගිහිල්ලා දැන් තිබෙන අභියෝගය තමයි සැබවින්ම හොඳ පෞරුෂයක් පෞරුෂත්වයක් තිබෙන ප්‍රතිපත්ති ගරුක මිනිසුන් ජනතාවගේ ගරුත්වය ලබා ගත හැකි පිරිසක් කියලා ඔවුන් ඔප්පු කළ යුතුව තිබෙනවා. ඒක තමයි කාලුචිත අවශ්‍යතාවය. ඒ දේ සිද්ධ වෙලා නැහැ. ඒක අවසරාව. දැන් අපි මෙහෙම කතා කරමු. මම මහාචාර්යතුමනි ආචාර්යතුමනි මම වැරදි නම් නිවැරදි කරන්න. මේ ලංකාවේ දේශපාලනය ඇතුලේ ප්‍රතිපත්තිමය කරුණු මත තවදුරටත් දේශපාලනය කරන්න බෑ කියලා එහෙම ඉවත් වෙච්ච දේශපාලඥයෝ ගණන් කරොත් එහෙම බොහොම අඩුයි අපිට. මම හිතන්නේ 1980 ගණන් වල ගාමිණී ජයසිරි මහත්මයාගේ නම තියෙනවා. ඊට පස්සේ වෘත්තිමය කාරණා මත තවත් නම් කීපයක් තියෙනවා. ඉතාලම අඩුයි මං කියන්නේ අත ඇඟිලි ගන්නටත් වඩා ඇඟිලි පහකට
කියන්න නම් නෑ එහෙම. එතකොට මේ කියන බුද්ධිමතුන්ට ඇයි දේශපාලනේ කලකිරුනේ නැත්තේ මෙච්චර මේ දේශපාලන මඩ ගොහරුවක් නම්. ඔවුන් ඒකට අනුගත උනේ ඒ කියන්නේ ඔවුන් ඒක වෙනස් කරෙත් නෑ. ඔවුන් අවසානයේදී මේ කියන දේශපාලනය ඇතුළම තමනුත් ඒකට හරියන විදිහට අනුවර්තනයේ පරිවර්තන වෙමින් වැඩ කළා. මේ සාකච්ඡාවේදී මම ඔබ දෙපළව ප්‍රශ්න කරනවා මේ විදිහට ඔබ දෙපළගෙම අධ්‍යාපන මට්ටම ප්‍රතිකත්වය මේ සියල්ල කොහොමද තිබුණත් ඔබ දෙපළ මෙන්න ජාතික ලැයිස්තු අපේක්ෂකින් කියලා දැන. දැන් ජාතික ලැයිස්තුවකට අපේක්ෂකෙක් පත් කරපුවාම මේ අපේක්ෂකයාගෙන තියෙන විශ්වාසනීයත්වය මේ රට බරපතල විදිහට ප්‍රශ්න කරනවා. කොටින්ම කිව්වොත් ඔබතුමාගේ නම ජාතික ලැයිස්තුව උඩින්ම තිබ්බා කියලා හිතමු. නමුත් ඔබතුමා පාර්ලිමේන්තුවට යනවා කියලා කවුද විශ්වාස කරන්නේ? කොහොමද දන්නේ? ඔබතුමා විශ්වාස කළා නම් මගේ ඡන්දය මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට දෙන්නේ. ඔබතුමා විශ්වාස කළා නම් මම මගේ ඡන්දය සමගි ජන බලවේගයට දෙන්නේ. මම කොහොමද විශ්වාස කරන්නේ ඔබතුමාලා දෙපළ පාර්ලිමේන්තුවේ ඉන්නේ කියලා? මොකද දෙන්න පුළුවන් විශ්වාසය? දැන් මම හිතන්නේ ඒකේ ජාතික ලැයිස්තුව පිළිබඳ තිබුණු ප්‍රතිරූපය යම් ආකාරයකට පසුගිය කාලවල බිඳ වැටිලා තියෙනවා. ජාතික ලැයිස්තුවක් ඉදිරිපත් කරනවා මිනිස්සු ඒ දිහා බලනවා. ඒ දිහා බලලා එයාට ඡන්දය දෙනවා. නමුත් ඊට පස්සේ ඒ දේශපාලන පක්ෂයේ විසින් පරාජිත අපේක්ෂකයින් දේශපාලනයට ඒ මේ ජාතික ලැයිස්තුවේ නම් කරනවා. ඒක දේශපාලන පක්ෂ දෙක තුනේ සිද්ධ වෙලා තියෙනවා. ඒක නිවැරදි කරන්න අවශ්‍යයි. මම හිතන්නේ නව දේශපාලන සංස්කෘතියක් ඉල්ලා සිටින මුළු සමාජයෙම. අද සමාජයේ ඉල්ලා සිටිනවා සමාජයට හොඳ වෘත්තික ඉන්න ඕන, සදාචාර සම්පන්න මිනිස්සු ඕන, හැදිච්ච මිනිස්සු ඕන, උගතුන් නැනවතුන් ඕන. මොකද සමාජය හරි වේගෙන් ගමන් කරනවා. සාමාන්‍යයෙන් කියන සමාජයේ නූතන යුගයේදී කියන කාරණාව තමයි ලෝකේ දැනුම සෑම වසර තුනකට වතාවම දෙගුණ වෙනවා කියන්නේ. ඉතින් වේගෙන් දැනුම දෙගුණ වෙනවා. කාර්මික තාක්ෂණික සංවර්ධනය සමග නව තාක්ෂණික වර්ධනයත් සමග මේක තව කෙටි කාලීන වෙන්න පුළුවන්. තරම් අලුත්ෙන් හොයා ගන්නවා. මේ අලුත් දැනුම ජාතික සංවර්ධනයට ජාතික ප්‍රතිපත්ති සැලසුම් කරන්නට එකතු කරන්න අවශ්‍යයි. ඒක සෑම ක්ෂේත්‍රයකම සිදු වෙනවා. එහෙම නැති වුණොත් අපි රටක් විදිහට ජාතියක් විදිහට කොහොමද සමාජයක් ඉස්සරහට යන්නේ? උගත්තු බුද්ධිමතුන් ඕනේ කියලා කියන්නේ ප්‍රතිපත්ති තීරණ ක්‍රියාවලියට මෙන්න මේ මැදිහත් වීම කරන්න ඕනේ කියන කාරණේ. අවාසනාවකට අපි අදින් මෙච්ච මේ වැරද්දක් තියෙනවා. මේක මේ වැරද්ද ඉතිහාසයේ වෙලා තියෙනවා. මේ ඉතිහාසයේ මේක ඉල්ලා අද සමාජයේ ඉල්ලා සෙන සමාජ මාධ්‍ය වීක්ෂණය කළ බලන්න. මිනිසු ප්‍රශ්න කරනවා දේශපාලනඥයන්ගේ හැසිරීම් චර්යාවන් අතීත කතා පාර්ලිමේන්තුවේ දැන් කතා වෙනවා. පසුගිය පාර්ලිමේන්තුවේ එක වචනයක් කතා කරපු මන්ත්‍රීවරු ඉන්නවායි කියලා. ප්‍රධාන විවාද එකක්වත් කතා කරන්නේ නැති මන්ත්‍රීවරු ඉන්නවායි කියලා. ලංකාවේ ප්‍රධාන විවාද බෙදුම් කර විවාදය ආරම්භ බලන්න. එයා ලංකා විවාදය ආරම්භ බලන්න. එදිනින් ගියාම ප්‍රධාන අයවැය විවාද ආරම්භ බලන්න. මේ වගේ හරවත් ගැඹුරු සංවාදාත්මක අලුත් අත්දැකීම් එකතුලා තියෙනවා. ඒ කියන්නේ බඳුම් කරේ ඇත්තටම මොකදුනේ කියලා අහුවොත් අදටත් කියන්න බැරි මන්ත්‍රීවරු බඳුම් කර වාර්තාව පිළිබඳ න්‍යාය පත්‍රයේ අවස්ථා තුනකදී ආවා. ඇයි න්‍යාය පත්‍රේ සාකච්ඡා කළේ නැත්තේ? ඇයි න්‍යාය පත්‍රේ ගත්තේ නැත්තේ? මේව සාකච්ඡා කළ යුතුයි. මා හිතන්නේ මේ ප්‍රශ්න කිරීම සමාජයේ අවශ්‍යයි. අද සමාජයේ ජනමාධ්‍ය කරුවාට, බුද්ධිමතාට, ක්‍රියාකාරිකයාට, ආගමික නායකයාට, වෘත්තීය වේදිකාවට සමාජයේ ප්‍රශ්න කර. එහෙම වුණත් විතරයි සමාජයේ ඉස්සරහට යන්නේ. මොකද අපේ ලෝකේ වේගෙන් ගමන් කරමින් තියෙන, ලෝකේ අති වේගෙන් නවීකරණය වෙමින් තියෙන සමාජයක්. ඒකට අපි යන්න පුළුවන් උතර අපේ දරුවන්ට මේ රට වඩා යහපත්, වඩා හොඳ සාර්ථක රටක් වඩපත් කරන්න පුළුවන් වෙන්න. ඉතින් මම හිතනවා උගත්තු බුද්ධිමතුන් ජාතික ලැයිස්තුවට යම් වැරදීමක් සිද්ධ වුණා නම් අතීතයේ ඒක නිවැරදි කරන්න සෑම දේශපාලන පක්ෂයක්ම සෑම කණ්ඩායමක්ම කටයුතු කළ යුතු කියලා මම හිතන්නේ. ආචාර්යතුමා, දැන් ඔබතුමා නියෝජනය කරන දේශපාලන පක්ෂය යම් විදියකින් ඔය ජාතික ලැයිස්තුවට යම් අසාධාරණයක් කළොත් ඔබතුමාට පුළුවන්ද? ඔබතුමා කිව්වා බුද්ධිමතුන් ඉන්නේ ඕනෑම පක්ෂයක ඕන නායකයා නිවැරදි කරන්න, නායකයා නැගිල්ල දික් කරන්න. එහෙම නැත්නම් මේ වරදක් වෙනුවෙන් පෙනී හිටින හයියක් උගත් බුද්ධිමත් දේශපාලන ක්‍රියාකාරකියට තියෙනවනේ. ඔබතුමාගේ පක්ෂය යම් විදියකින් ජාතික ලැයිස්තුව කියන මේ දේශපාලනයේ ඊටම බරසාර සංකල්පය විකෘති කළොත් ඔබතුමාට මහින් මෙන්ඩිස්ට හයියක් තියෙනවද කතා කරලා කියන ඔය කරන වැඩේ වැරදි කියලා? මේ දේශපාලන ප්‍රවාහය ඇතුලේ තිබිය යුතුයි විශ්වසනීයත්වය සුරකීම, විශ්වසනීයත්වය ආරක්ෂා කර ගැනීම තමන්ට තිබෙනා වූ මූලික අභියෝගයක්. දැන් දේශපාලන පක්ෂයක් තුල අසාධාරණ ක්‍රියාවලියක් සිද්ධ වෙනවා නම් ඒ පිළිබඳව කතා කරන්නේ නැතුව නිහඬව සිටීම තමන්ට කරන්නා වූ අපහාසයක්, තමගේ දේශපාලන පක්ෂයට කරන්නා වූ අපහාසයක්. පක්ෂය හෝ නායකයා විවේචනය කරපු බොහෝ අවස්ථාවන් වලදී බුද්ධිමතුන්ට මොකද උනේ කියලා ඔබතුමා කියන්නකෝ බල. ඔව්. දැන් මෙතන බොහොම අවස්ථාවාදී, බඩගෝස්තරවාදී දේශපාලන සංස්කෘතියක් තුල බියක් ඇති කරගත්ත නායකත්වය අභියෝගයට ලක් කළොත් තමන්ට යන කලදසාවක් නැහැ කියලා.
යන්නට පුළුවන් ගමනක් නැහැ කියලා මේ විකෘති දේශපාලන සංස්කෘතිය තුළ ඇති වෙලා තිබෙන දේ වෙනස් කරන්නට මම හිතනවා විශේෂයෙන්ම නව දේශපාලන ව්‍යාපාර බලවේගයන් වලට විශාල වගකීමක් එන්න හට තිබෙනවා මොකද පරණ ක්‍රමය පරණ ක්‍රීඩාවන් වලට නැවත වරක් අවතීර්ණය වෙන්නට පුළුවන් කමක් නැහැ අලුත් දේශපාලන ව්‍යාපාර වලට ඉතින් සුදුසාට සුදුසු තැන ළමා දීම ඔවුන්ගේ වගකීමක් වෙනවා නමුත් බුද්ධිමත් උදවිය ජාතික ලයිස්තුවේ ඉන්න උදවිය මම හිතනවා ඒ අය නිහතමානී උදවිය පක්ෂේ නායකත්වයට ගඩු කරන්නා වූ විනයගරුක පිරිසක් ඒ පිළිබඳව මහා කලකිරීමක් පෙන්නු කරන්න යනවා නෙවෙයි නමුත් මම කියන දේ තමයි ජාතික ලයිස්තු විශේෂයෙන්ම ජාතික ලයිස්තු අපේක්ෂකයන් අතර නොයෙකුත් වෘත්තීන් වල විශේෂඥ දැනුමක් තිබෙන උදවියට යුක්තිය ඉෂ්ට විය යුතුමයි හරි බුද්ධිමත් උගත් දේශපාලඥයා මොන විදිහකටද හැසිරෙන්න ඕන කියන කාරණාව පිළිබඳව අපි සාකච්ඡා කරන්න සූදානම් අපි පොඩි විරාමයක් අරගෙන නැවතත් මේ සාකච්ඡාව ලංකාවේ දේශපාලන ඇතුලේ මොකක් හරි සංවාදයක මේ තියෙන සැබෑ ස්වරූපය කතා කරන්න ඕන කියලා මම සද්භාවයෙන් විශ්වාස කරනවා ඒ නිසායි මම ඔබතුමාට මේ සමහර කාරණා ඉතා විවෘතව ප්‍රශ්න කරන්නේ දැන් අපි දන්නවා අපි ප්‍රජාතන්ත්‍රවාදී කියන නම ඉතාම පුළුල්ව පාවිච්චි කරාට ආචාර්යතුමනි මහාචාර්යතුමනි මේව ඇතුලේ ක්‍රියාත්මක කරන වැඩවසම්බාධය පිළිබඳව අපිට අවබෝධයක් නැතුව නෙවෙයි හැබැයි දැන් මේ රටේ අපි හැමතිස්සෙම දේශපාලන චරිතය විවේචනය කළාට දේශපාලඥයා සහ දේශපාලන පක්ෂවලත් ලොකු ප්‍රසාදයක් නැහැ අපිට හිතන විදිහට මේ රටේ මිනිස්සු බුද්ධිමත් වෙනවට බුද්ධිමතුන් දේශපාලනයට එන එක ගැන සංවාදයක් අපිට හදන්න පුළුවන් හැබැයි මේ රටේ මිනිස්සු බුද්ධිමත් වුණා නම් දේශපාලනය මීට වඩා විධිමත් වෙයි ඇයි මේ රටේ මිනිස්සු බුද්ධිමත් මිනිස්සු බවට පත් කරන්න මේ ඡන්දදායකයා කියන්නේ යමක් තෝරා බේරා ගන්න පුළුවන් මිනිස්සෙක් බවට පත් කරන්න මේ රටේ දේශපාලන පක්ෂ උත්සාහ කරන්නේ නැත්තේ මොකද්ද මේ තියෙන ගතානුගතකත්වය मंगिता अभी सामजे यमाकारेकट अवश्यय देशपालन संस्कृति पौत्तगण्ड तमंग बलाधिकारी पौत्तगण्ड मिनसु प्रश्न नुकर्ण सामज वटपीटा हदा मम हितना मे तत्व इतिहास पुरा अडुअवशेन अरे संहारेलावट अभी मोहतक विवेककाल कथाकला मे लंका निधा सद्यापने निर्मातृवर सी डब्ल्यू डब्ल्यू खंडग्रमित एग्जाम से अतल देखे मम दुष्कर वेशकर अरगलकारी मेघ पणत गेनकोट तव हिटपू अगमति वे कहना मे लैस्ती उम्ब लैस्ती कन्नंग रुम्ब लैस्ती वे गसगिड़ी कड़ा को नदी कर रटे गेल मे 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 पणत गेनकोट हेम करला अंतिमेदी मे विशिष्ट विनस करलाकारी वेशकारी ब्रिता आंडू निधारी मे वगे मिनी मे कन्नंगर वगे मिनसु समाज या विनस्करण धारण व्यायाम करण मिनसु लोकेट हिटियान लोके संवर्धन मीडो वेग दीवन करे मे मिनसाट मे उगत मिनसाट मे ननवत मिनसाट समाज प्रतिसंस्कार मिनसाट समाज को इलांक मतिवरण उपराधकर उपराधकर पार्लिमेंट दुटदान ऊ अवसान का जीवत्म सद अर मुदला जीवत्म सद आधार अकल ओह लिपिया क्लियन पार्लिमेंट कथा करलाउट रुपया पंदक दीमनावाक पारितोषिक दीमनावाक सम्मत कर मे अपेरटे उगत्ट उगत् देशपालन उगत्ट अवसान सामजे सलकपु है मट हित न मे कारण अभी नवत हितशे अद सामजे उगत् ओण देशपालन उगत् ओण किल सामज मे कति कावाकर प्रधान हेतु मिन्न मे सदर्भे किल मम्मी मे कारण जनता अपेरटे सीर अणु अटाक साक्षरता अटाक मध्यम पंथिया वर्धन अटाक कियवन लियन हितन प्रश्नकरण तरुण परंपरा वकीन अटाक समाज मध्य निरीक्षण कलाम समाज हेम प्रश्न मत करण हरिम सतोष आवट मेम आचार धर्म गिलीन तीन तमें उपदूपारंभन तीन तमए नम समाज प्रश्न कर मम्मी मेथिवरण अलुति हितांड प्रवेश लबादेन मे मेथिवरण कोरोना आशीर्वाद मम हित मुगद मे महादेवंत रैली ने
බස් වලින් පුරෝගණ ගේන රැලි නැහැ විශාල මේ විශාල ජන උද්ඝෝෂණ ඇති කරන ප්‍රචාරක ව්‍යාපෘති නැහැ කුඩා කුඩා කණ්ඩායම් සාකච්ඡා කරන්නේ හොඳ සංවාදයකට ප්‍රවේශ වෙන්න පුළුවන් හොඳ කතිකාවකට යන්න පුළුවන් ප්‍රතිපත්තිමේ වෙනස්කම් ඇති කර ගන්න පුළුවන් ප්‍රතිපත්තිමේ කාරණා කතා කරන්න පුළුවන් රටේ ආර්ථිකයේ බිඳ වැටිලා මේ ආර්ථිකය නැවත ගොඩනගන්නේ කොහොමද ඊ සඳහා ගත හැකි අතීත අත්දැකීම් මොනවද වර්තමාන අත්දැකීම් මොනවද මේ නූතනයට ගලපන්නේ කොයි විදිහටද සමූපකාර ක්‍රමයේ වේවා රාජ්‍ය ව්‍යවසාය වේවා පෞද්ගලික ව්‍යවසාය වේවා මේ අතරතුර මැදිහත් වෙලා කුඩා කුඩා ව්‍යවසායකින් ගොඩනගමින් අලුතින් නිර්මාණ කරන මිනිසුන් ගොඩනගමින් කොහොමද සමාජය ගිරියන්නේ මට කියන බුද්ධිමතුන්ගේ කාර්යභාරය අද සමාජයේ ඉල්ලා හඬා වැටෙනවා ජනතාව මේ මැතිවරණෙදි ඒකට ප්‍රවේශ වෙන්න පුළුවන් කියලා මම හිතන්නේ අපි මහාචාර්යතුමා මතු කරපු කාරණාව මං සමා වෙන්න නැවත වරක් පුනරුච්චාරණය කරනවා කාලය අරගෙන හෝ යමක් ඔබට ඒත්තු ගන්නන්න තියෙන ඕනකම නිසාමයි තමයි 42 43 වගේ කාලවකවානවලදී මේ රටේ මිනිසුන්ට නිදහස් අධ්‍යාපනය ලැබෙනවා ඒක මහා මනසක් තිබුණු මිනිසෙකුට ඇරෙන්න වෙන කෙනෙකුට කරන්න බෑ ආත්මార్థය පොඩ්ඩක්වත් නැති Tamange කිසිම සම්බන්ධයක් නැති දරුවෙක් කොහේ හරි තැනක හොඳට නිදහසේ ඉගෙන ගන්න පුළුවන් පරිසරයක් නිදහස් අධ්‍යාපනයෙන් හදලා දෙන්නේ කන්නංගර මහත්තයා කන්නංගර මහත්තයා ඕක හදලා දෙන්නේ එතුමා විශ්වාස කරනවා මෙතනින් ඉහළට මේ પરම්පරාවල් සියල්ල ගොඩ යයි කියලා අපි අදටත් එතුමාට මල් කියලා වඳින්න උන නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙන ගන්න මිනිස්සු හැටියට ඉගෙන ගත්ත මිනිස්සු හැටියට හැබැයි ඊට අවුරුදු 4ක් යනකොට එහා පැත්තේ එතුමාට සීට් එකක් නැහැ ආසනෙත් නැහැ එතුමා ගෙදර අන්තිමට ජීවත් වෙන්න සල්ලිත් නැහැ ඉතින් උගතුන් කල්පනා කරනවා ඇති අපි ඇවිල්ලා උගත් බුද්ධිමත් දේශපාලනයක් කරොත් අන්තිමට අපිට වෙන්නේ කන්නංගලට වෙච්ච දෙයමයි කියලා ඉතින් අපි කොහොමද ඇත්තටම දැන් උගතුත් අසරණයි නේද මේ වෙලාවේ දැන් ඔබතුමා මට හිතනවා ආචාර්ය අතිවාචාර්යවරයෙක් විදිහට ඇවිල්ලා මේ વિષය කොච්චර කතා කළත් මට සැකයි පාර්ලිමේන්තුවට යම් විදිහකින් ගියොත් ආචාර්ය මහින් මෙන්ඩිස් අලුත්ද කරයි කියලා ඔබ ඔබත් ඒ රැල්ලට ඇඹරිලා ඒ ඇතුලේ ජීවත් වෙයි. ඒක තමයි මට තියෙන සැකේ සහ මේ රටේ ඔක්කොම තියෙන සැකේ. ඔබතුමාට ඒක නැති කරන්න පුළුවන්ද? Tamanta ආත්ම විශ්වාසයක් තිබෙන්නට ඕනේ. ඔබ කියන විදියට ඒ රැල්ලට ඇඹරුනොත් Tamange විනාශය ඒකාන්තයි. ඉතින් ඒ නැති වෙච්ච විශ්වාසය ගොඩනම්වන්නට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. අපිට හොඳ පාඩමක් ඉගෙන ගන්නට පුළුවන්. ඓතිහාසිකව මේ කීර්තිමත් නායකයන්ට වෙච්ච දේ සම්බන්ධව හිතනකොට අපිට පේන දේ තමයි අපේ විශ්වසනීයත්වය ආරක්ෂා කර ගැනීම ප්‍රතිපත්ති ගරුකභාවය ආරක්ෂා කර ගැනීම ඉතාමත්ම වැදගත්. එහෙම නැත්නම් Taman දේශපාලනේ ක්‍රියාකාරී දේශපාලනයට පිවිසෙන්නට අවශ්‍ය නැහැ. විශේෂයෙන්ම ජාතික ලයිස්තු අපේක්ෂකයන් විදියට අපි විශ්වවිද්‍යාල නියෝජනය කරන්න ආවු විශ්වවිද්‍යාල රැකියාව කරන්න ආවු වෘත්තීයමය කාර්යභාරයක් ජනතාව බලසතුකරණය කරන්නට නිශ්චිත වශයෙන් විශ්වවිද්‍යාල ආචාර්යවරුන් විදියට අපේ පරම වගකීම ජනතාව බලසතුකරණය කිරීම ප්‍රගතිශීලී මාවතකට යොමු කිරීම ප්‍රතිගාමීත්වය පරාජය කිරීම සමානාත්මතාවය වෙනුවෙන් පෙළ ගැස්සවීම ඒ වගේම එක්සත් ජාතීන්ගේ මානව අයිතිවාසිකම් පිළිබඳ විශ්ව ප්‍රකාශයේ තිබෙනා වූ කරුණු කාරණා පිළිබඳව අපේ පක්ෂ නැවත පෙළ ගැස්සවීම මේ කාරණාවලදී අපි කරන කාර්යභාරය දුබල නම් අපේ පෞරුෂත්වය දුබල නම් අපිට යන්නට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ කිසිම ආකාරයකින් ඒ පක්ෂය තුලවත් යන්නට පුළුවන් ගමනක් නැහැ විශ්වසනීයත්වය ආරක්ෂා කර ගැනීම තමයි දැන් අපිට තිබෙන්නා වූ ලොකුම අභියෝගය මම හිතනවා පුද්ගලිකව ඒ අභියෝගය මම බාර ගන්නට ලැහැස්ති කියලා එහෙම බාරගත්තේ නැත්තම් විහිළුවක් වෙනවා විකාරයක් වෙනවා කලින් සිද්ධ වෙච්ච දේ නැවත අපිට සිද්ධ වෙවි ජනතාව ඉදිරියට යන්නට පුළුවන් කමක් නොලැබෙවි මේ ප්‍රශ්නෙට මට ඔබතුමාගෙන් අවංක උත්තරයක් ඕනේ ඒ කියන්නේ ජාතික ලයිස්තුවෙන් මෙච්චර කාලයකට පාර්ලිමේන්තුවට ආපු ඔබතුමාගේ පක්ෂයේ ගැන ඔබතුමාලගේ පක්ෂයේ මීට කලින් ආවේ නැහැ නමුත් ඔබතුමාලගේ පක්ෂය හා බැඳුණු සෙසු පක්ෂය තියෙනවනේ දැන් එක්සත් ජාතික පක්ෂය ගත්තොත් සමගී ජන බලවේගයේම කොටසක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන් මව පක්ෂයනේ දැන් මෙහෙම ජාතික ලයිස්තුවලට ආපු බුද්ධිමතුන් මේ රටේ මිනිස්සු දැනුම්පත් කරන්න කිසිම දෙයක් කළේ නැහැ කියන එකද මේ ව්‍යංගාර්ථයෙන් පිළිගන්නේ අපි නිහතමානීව පිළිගන්නට ඕනේ දියුණුවක් ඉදිරියට යන්නට දියුණු මාවතකට පිවිසෙන්න නම් නිහතමානීව වැරදුන තැන කුමක්ද කියලා තෝරගන්නේ නැතුව දුර්බලතාවයක් තිබුණාය තමන්ගේ ආත්මගරුත්වය කෙලෙසන විදියට පරස්පර විරෝධී ආකාරයට කටයුතු කළාය කියලා ඒ පාපොච්චාරණය කරන්නට තමන්ට නිහතමානීකමක් නැත්නම්
මහිතන්නේ නැහැ අපිට පුළුවන්කමක් තිබේ කියලා අලුත් මාවතකට පිවිසෙන්නට. ඉතින් නියතමානව අපිට මේ කාරණාව කරන්න ශක්තිය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරගන්නට ඕනේ. ඔව් දේශපාලනයේදී ඇත්ත කතා කරන ගිතා වටිනවා. හැබැයි හරියට හොයලා බලපුවාම ඇත්ත කතා කරපු ගොඩාක් අය පැරදිලා තියෙනවා. ඒ නිසා තමයි දේශපාලනයේදී බොහෝ තැන්වල බොරුව ඇත්තට වඩා ඉතාම ජනප්‍රියලා තියෙන සමහර දේශපාලඥයෝ බොරු කියන බව ඔබත් මමත් මේ රටේ මහජනතාව හැටියට හොඳටම දන්නවා. නමුත් ඒ බොරු අහන් ඉන්නව ඇරෙන්න වෙන විකල්පයක් අපිට නැහැ. අපි ඡන්දේ දවසට හැසිරෙන විදිය හරි වෙනස්. මහාචාර්යතුමා දැන් ඔබතුමා සක්‍රීය දේශපාලනේ ඉන්න කෙනෙක් නේ දශක ගණනාවක් තිස්සේ උගත් බුද්ධිමත් ප්‍රජාව නියෝජනය කරමින් දේශපාලන කරලියේ ඉන්නවා. ඒ කියන්නේ අපරාධේ මං උගත් බුද්ධිමත් මිනිහෙක් විදියට දේශපාලනේ කරේ කියලා කවදාවත් හිතරි දුන්නේ නැද්ද? ඒ කියන්නේ සරලව ඇහුවොත් රෝහණ ලක්ෂ්මන් ප්‍රියදාසගේ තතු කැපිලම නැද්ද මේ දේශපාලනේ ඇතුළේ? නෑ මම පෞද්ගලිකව හිතනවා අපි උගතෙක් බුද්ධිමතෙක් විදියට විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් විදියට සමාජයේ දේශපාලනය නිෂ්පාදනය හා බෙදාහැරීම් ක්‍රියාවලියට මහජනතාව බැඳිහත් කරවීමේ ක්‍රියාවලියට මැදිහත් කිරීම. මොකද දේශපාලනය කියන්නේ නිෂ්ප රටේ නිෂ්පාදනයේ වගා කරන්නේ කොහොමද? නිෂ්පාදනය කරන්නේ කොහොමද? සේවා කටයුතු කරන්නේ කොහොමද? මෙන්න මේ කාරණා පිළිබඳ ප්‍රතිපත්තිමේ තීරණ ගන්න තැනකට අපි මැදිහත් වීම තමයි දේශපාලනය කියන්නේ. මෙන්න මේ ක්‍රියාවලියට සහභාගී වීමේදී අපට තියෙනවා අපේ අධ්‍යක්ෂීම් හරහා දත්ත මත කරුණු මත හේතු මත යුක්තියින් මත තර්ක කරන්න. මම පෞද්ගලිකව හිතන්නේ කාටත් නිෂේධනය කරන්න පුළුවන්කමක් නැහැ උගතෙක් බුද්ධිමතෙකුගේ ක්‍රියාදාමය හේතු යුක්තියින් මත කරුණු ඉදිරිපත් කරනවා. උදාහරණයක් විදිහට සරල උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම 1956 විතර වෙනකම් මේ රටේ කෘෂිකර්මාන්තය ගැන දැවැන්ත ප්‍රතිසංස්කරණ කළාට ලංකාවේ ගොවියෝ බහුතරයක් අදටත් බහුතරයක් කුලී ගොවියෝ. ඉඩමේ අයිතිය නැති ගොවියෝ ISD 80%කටත් වැඩි ප්‍රමාණයක් කුලී ගොවියෝ විදිහට තමයි වැඩ කළේ. ශ්‍රමිකයෝ මේ අයගේ අඳගොවි ආරක්ෂා කළේ අඳගොවි පනත යටතේ. අඳගොවි පනත නිර්මාණය කිරීමට එවකට හිටපු උගතුන් විදිහට දේශපාලනඥයෝ සහ පරිපාලකයෝ විශ්වවිද්‍යාල ආචාර්යෝ මේකට එකතු කළා දායකත්ව ලබා දුන්නා. මේ එකතු කිරීමේ ප්‍රතිඵලයක් විදිහට ලංකාවේ විශිෂ්ට පනතක් විදිහට 1956 කුඹුරුක අඳගොවි පනත ලංකාවට හඳුන්වා දුන්නා. ඒ වගේම ලංකාවේ අති බහුතරයක් පෞද්ගලික ව්‍යවසායකත්වයේ ඉන්න රාජ්‍ය ව්‍යවසායකත්වයක් නෙවෙයි ඉන්නේ. මේ ව්‍යවසායකයෝගේ සේවා කාලය අවසන් වෙනවා. දීර්ඝකාල ශ්‍රමයේ අවසන් වුණාම මේ අය ගෙදර යනකොට කිසිම දෙයක් අරන් යන්නේ නැහැ. මේයට යමක් එකතු කරන්න අවශ්‍යයි. මෙන්න මේ කාරණාව පිළිබඳ 1956 හිටපු උගත්තු දේශපාලනඥයෝ එකතු වෙලා මේ සාමාන්‍ය පන්තියෙන් බීවිච්ච මිනිස්සු උගත්තු කියන්නේ විශ්වවිද්‍යාල ආචාර්ය විතරක් මොනේ නැහැ. හොඳ වෘත්තිමය සම්ති නායකයෙක් වුණ ටීවී ලංකරත් නම් හතා. තවත් එයාට එකතු කරගත්ත පෙරදින විශ්වවිද්‍යාලයට ආචාර්යවරු එකතු කරගෙන අර්ථ සාධක අරමුදල කියන විශිෂ්ට ආයතනය බිහි කළා. අපි ඉතින් පුරා ආසියාවේ තියෙන විශිෂ්ටම මූල්‍ය ආයතනය මේක. අපි ඔන්නෝක පැහැදිලි කරමු. දැන් නැත්තම් මේ සමහර ප්‍රේක්ෂකව හිතයි කවුද මේගොල්ලෝ මේ උගත් බුද්ධිමත් කියලා කියන්නේ මේ කැම්පස් එකේ ලෙක්චර්ස්ලා විතරද ප්‍රොෆෙසර්ස්ලා විතරද ડોක්ටර්ස්ලා විතරද කවුද උගත් බුද්ධිමත් කියලා? නෑ මම කියන්නේ උගතා බුද්ධිමතා නිර්මාණශීලී. ඔහුට මතයක් තියෙනවා, මතවාදයක් තියෙනවා. ඔහු සහතිකධාරියෙක් විතරක් නෙමෙයි. ඔහුට අලුතෙන් සමාජ ප්‍රශ්නයක් දැකලා ඒකට ප්‍රතිඋත්තරයක් හොයන්න පුළුවන්. මම දකින්නේ ටීවී ලංගරත්න එහෙම මිනිහෙක් එතන ගියාම හෙක්ට කොබ්බෑකඩු ඒ වගේ මිනිස්සෙක් ආචාර්ය එන්නම් පෙර සාතිකධාරී මිනිහෙක් වුණාට භාවිත වශයෙන් එයාට පුළුවන්කම තිබුණා ආර්ථික යම් සමතුලිතභාවයක් ඇති කර ගැනීම සඳහා කරන ක්‍රමවේද ඇති කරන්න. අවාසනාවක බෙරටේ යම් ආකාරයකට උගත්තු බුද්ධිමත් වූ ඉන්න ගමම Taman උගත් බුද්ධිමත්භාවය විශ්වවිද්‍යාල සහතිකයක්ම තියෙන්න ඕනේ නැහැ. හරි ටීවී ලංගරත්න මහතා කියන්නේ ලිපිකරුවෙක් විදිහට ජීවිතේ පටන් ගත්ත මිනිහෙක්. නමුත් ලංකාවේ මහජන බැංකුව ආරම්භ කළේ ඔහු, ලංකා බැංකුව ආරම්භ කළේ ඔහු, රාජ්‍ය වාණිජ විධික සංස්ථාව ආරම්භ කළේ ඔහු, සතස ආරම්භ කළේ ඔහු, ලංකාවේ අර්ථ සාධක අරමුදල නිර්මාණය කළේ ඔහු, මේ වගේ මහා දැවැන්ත ලංකාවේ ශක්තිමත් ආයතන බිහි කළේ. මට හිතෙනවා උගත්භාවයේ බුද්ධිමත්භාවයේ පිළිබඳ කතිකාව අපි ඉතාම නිවැරදි වටකර නමුත් අවාසනාවකට අද දේශපාලනඥයෝ අතර එහෙමයි නැති නිසා තමයි ඉල්ලා සිටින්නේ වෘත්තිකයෝ එන්න. වෘත්තිකයෝ ඇවිල්ලා අද නූතන යුගයේ වෙනකොට මේවා ගැන විශේෂඥ පර්යේෂණ කරන අය අධ්‍යයනය කරන අය ඉන්නවා. ඒ අය මේකට ඇවිල්ලා මේ සමාජයේ මේ ගරා වැටෙන නරා වලින් ප්‍රශ්න හඳුනාගෙන උත්තර හොයලා දෙන්න ප්‍රතිපත්ති සැලසුම් කරන්නයි කියන කාරණා. ලංකාවේ දේශපාලනයේ උගත් බුද්ධිමත් ඌනතාවය පිළිබඳව සාකච්ඡා කරමින් අපි ඉන්නේ. අපි විරාමයක් අරගෙන නැවතත් වෙනවා සාකච්ඡා. Thank you.
මේ සාකච්ඡාව මුලදීම මට අහන්න ප්‍රශ්නයක් තිබුණා. හැබැයි ඒ ප්‍රශ්නේ මුලදීම ඇහුවා නම් මේක ඊටාම සාම්ප්‍රදායික දේශපාලන සාකච්ඡාවක් වෙයි කියන සැකය මගේ හිතේ තිබුණු නිසා මම මේ ප්‍රශ්නේ හිර කරගෙන හිරගෙන මේ තාත් වෙලාවට තියාගෙන ආවා. දැන් සාකච්ඡාවේ අවසාන අධිරේ නිසා මම හිතනවා මේ ප්‍රශ්නේ ඇහුවොත් කමක් නැහැ කියලා. මම මුලින්ම එන්නේ මහින් මෙන්ඩිස් ආචාර්යතුමා ගාවට. දැන් ඔබතුමන්ලා නියෝජනය කරන දේශපාලන මතවාදයට මීරටේ මිනිස්සු ඡන්දෙ දෙන්න ඕන ඇයි මොනවද ඔබතුමන්ලා මීරටේ මිනිස්සු වෙනින් කරන්න මේ වෙලාවේ අඳුනගෙන තියෙන ප්‍රශ්න සහ උත්තර ප්‍රශ්න ගණනාවකට විසඳුම් නැති තත්වයක් තුළ හෙම්බත් වෙච්ච ජනතාවක් අපින් අපේක්ෂා කරනවා සමස්තයක් විදියට ගත්තම දිස්ත්‍රික්ක 25ක රටේ පළාත් 9ක ජනතාව අපි හිතලා බලමු ජනවාර්ගික දේශපාලන අර්බුදය ඒ අර්බුදය සහ මුලින්ම අමතක කරන තත්වයකට 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ගැන පොඩ්ඩක් හිතලා බැලුවොත් ඒක ගැන කතා කරන්නේ නැති මට්ටමකට රට ගෙනල්ලා තිබෙනවා අවස්ථාවාදී දේශපාලඥයා විසින් මේ රටේ සියලු දෙනාගේ සමානාත්මතාවයට ගරු කරන සියලුම ජාතීන් සියලුම ආගම් සියලුම සංස්කෘතීන් සියලුම ජන කොටස් වල සමානාත්මතාවය තහවුරු කිරීම සමගි ජන බලවේගය මම විශ්වාස කරන දේශපාලන ධර්මය සමාජ ප්‍රජාතන්ත්‍රික දේශපාලන ධර්මය තුල පළවෙනි අභියෝගයේ විදිහට මම දකිනවා මොකද අවුරුදු 30 මේ රටේ අහිංසක සිංහල දෙමළ මුස්ලිම් සියලු වැසියන් දැඩි ලෙස බැටකාපු මේ යුද්ධයෙන් ප්‍රශ්නෙන් මේ මේකෙන් පාඩම් ඉගෙනගෙන නැත්නම් අපි මොකද්ද අපි ඉතාමත්ම නොදියුණු මිනිස්සු මට හරස් ප්‍රශ්නයක් අහන්න ඔබතුමා අවසර දෙනවද සමගි ජන බලවේගය ගැන ඔබතුමා එහෙම කිව්වට සමගි ජන බලවේගය හැදෙන්නෙම අසමගිය ප්‍රතිඵලයක් හැටියට දේශපාල ඒක දේශපාලනිකව අපිට පුළුවන් විරුද්ධවාදීන් ඒ අයට තිබෙනවා අයිතිය ඕනම දෙයක් කියන්න නමුත් සමගි ජන බලවේගය සියලුම ජාතීන් වල නියෝජනයක් ඇති ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය වේවා ජාතික හෙළවරුමය වේවා කඳුරට දමිල පක්ෂ වේවා මේ සියලු දෙනාගේ සංකලනයෙන් සංයුතියෙන් ඇතිවන්නා වූ දේශපාලන ව්‍යාපාරයක් අපි එකට එකතු වෙන්නේ සමානාත්මතාවය ඉක්වලිටි ඒ වගේම සම්පත් සමසේ හැකි පමණ සම්පත් සමසේ මේ තිබෙන්නා වූ දැඩි සමාජ ආර්ථික විසමතාවයන් දුගීකම දිලිඳු භාවය නැති කරන්නට ඕනා කියන කාරණාව මත අපි සියලු දෙනා එකට එකතු වෙලා තිබෙනවා ජනවාර්ගික ප්‍රශ්න ගැන මම කිව්වා මූලික වශයෙන් රටේ තිබෙන්නා වූ දිලිඳු භාවය තුරන් කිරීම සමාජ ප්‍රජාතන්ත්‍රවාදී දැක්මක් ඇති අපට තිබෙන්නා වූ මූලික අභියෝගයක් විදියට අපි දකිනවා ඔයෙම තරුණ අසහනය මේ රටේ තරුණ නැගිටීම් දිගින් දිගටම දමිළ නැගිටීම් වේවා සිංහල නැගිටීම් වේවා 71ද 89ද 70 ඉඳලා අපි දන්නවා දිගින් දිගටම මේ රටේ තරුණ පරම්පරාව සුදුසාට සුදුසු තැන නොලැබෙන සමාජ ක්‍රමයක් බිහිවීම ගැන දිගින් දිගටම ප්‍රශ්න කරනවා අරගල කරනවා මේ කාරණාවට විශේෂයෙන්ම තරුණ අසහනය සහ තරුණ ප්‍රශ්න වලට අපිට තිබෙන්නට ඕනේ කලින් දේශපාලන ප්‍රවාහය තුල එක්සත් ජාතික පක්ෂය වේවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වේවා අර සමගි වාමාංශික පක්ෂවල ඒ අයගේ දායකත්වය තුල නොලැබුණු විසඳුම් ඉතාමත්ම සනිකව ඉතාමත්ම තීරණාත්මකව ඉදිරිපත් කරන්නට අපිට පුළුවන්කමක් තිබෙනට ඕනේ මොකද විශේෂයෙන්ම සුළුතර ජනතාවගේ විශාල විශ්වාසයක් සමගි ජන බලවේගයට පෞගිය ජනාධිපතිවරණේ අපිට පෙන්නුම් කළා එහෙනම් අපිට කයිවාරුක ගහ ඉන්නට පුළුවන් කමක් නැහැ ප්‍රායෝගිකව විසඳුම් ඉදිරිපත් කිරීමට අපිට තිබෙන්නට උඩ මම කිව්වද ප්‍රශ්න ගණනාවක් කියන්න පුළුවන් ජනවාර්ගික ප්‍රශ්නය ගැන කිව්වා ඒ වගේම දිලිඳුකම දුගීකම නැති කිරීමේ ප්‍රශ්නය ගැන කිව්වා කරුණ අසහනය ගැන කිව්වා මේ කාරණා තුන මම මූලික වශයෙන් කතා කරනවා මොකද මේ හරහා අපි දැඩි ලෙස බැට කාපු සමාජය තව දුරටත් මේ ආකාරයේ නැගටිව් වලට අපි ඉඩ තැබිය යුතු නැහැ. ඔවුන්ගේ අයිතිවාසිකම් සියලුම ජනතාවගේ අයිතිවාසිකම් වලට අපි ගරු කරන මේ රටේ අහිංසක මිනිසුන්ට යන්නට පාසලක්වත් හරියට නැහැ. ඒ උදවිය කොච්චර හෙම්බත් වෙලා තිබෙනවද? Tamanගේ දරුවව පාසලකට යවා ගන්නට බැරුව
एक ऊवेलस्से वेवा एक उतुरुकरे वेवा एक रटे मेदवेवा मे उदविय सामान्य अहिंसक जनता तिबेन प्रश्न वलट विसदुन तिबिय युतु ए संदहा अपि यमु वेनवा कियन कारणाव कियन्नट ओने बहुम स्तुति उपमादम महाचार्यतुमी एकमै प्रश्न मम मं हितन्ने अपि अद इन्ने कोरोना गोलिय वसंगत अर्बुदयक हमुवे अपि मे कारणाव तुलम अपिव तल्लु करला तियनवा अद गोलिय अर्बुदेम कोटसक विदियट ගෝලීය අර්බුදයේ කුමක්ද ඒ වාට තමයි උත්තර හොයන්න වෙන්නේ දිගු කාලීන ශ්‍රී ලංකාව මුහුණ දෙන්නේ අද ගෝලීය අර්බුදේ ලෝකයේ තියෙන ප්‍රධාන අද අර්බුද වෙන එක තමයි ලෝකයේ උෂ්ණත්වය වැඩි වෙන්න පටන් ගන්න තියෙනවා ගෝලීය උෂ්ණත්වය වැඩි වීම හරහා හඳුනාගත්ත නැති වසංගත රෝග ලෝකේ වර්ධනය වෙන්න පටන් ගන්නවා අද ලෝකේ අනුමාන කරනවා මේ කාරණා ගැන තම තමන්ගේ රටවල් හිතන්න අඩු ගන්න තමන්ගේ රටවල් අපි අපේ රටේ පරිසරය ගැන හිතන්න අවශ්‍යයි අපි අපේ සබඳතාවම ගැන හිතන්න අවශ්‍යයි අපි අපේ වනාවරණ ගැන හිතන්න අවශ්‍යයි අපි අපේ සතුන් ගැන හිතන්න අවශ්‍යයි අපි අපේ සාමාන්‍ය ජනතාව ගැන හිතන්න අවශ්‍යයි දෙවනුව අපේ රටේ ලෝකයේ තියෙන දෙවනික ප්‍රධාන ගෝලීය අර්බුදය තමයි ත්‍රස්තවාදී ගෝලීය ත්‍රස්තවාදී අපි ඒකේ වැටකාවු මිනිසු හොඳම උදාහරණේ පසුගිය පාස්කු ඉරිදා මේ මහා කේද වාචකේ මේ අර්බුදයට අපි උත්තර හොයන්න අවශ්‍යයි අපේ රට ආරක්ෂා කර ගන්න අවශ්‍යයි අපි කුඩා දූපත මේ රටේ ඉදිරියේ නැවත ත්‍රස්තවාදී ව්‍යසනය ඇති නොවන ආකාරයට මේ රටේ ජනතාව ආරක්ෂා කර ගැනීමෙන් මේ කාරණාවට උත්තර හොයන්න අවශ්‍යයි තුන්වෙනි කාරණාව ලෝකේ පවතින විශාල මූල්‍ය අර්බුදයක් තියෙනවා අද අපේ රටේ නිෂ්පාදනය කරන ඇඟලුම් වලට ගියසරය ආපුවා අද යුරෝපා සංගමයේ කියන මුදල් දෙන්න විදිහක් නැහැ මොදේ ආර්ථික අර්බුදේ කඩාවැටිලා අද අබිටේටස්ලට යන්නේ කියලා කරේ බේරුම්කාර මණ්ඩලයට ගිහිල්ලා මේ මුදල් ලබා ගන්න වෙලා තියෙන ලංකාවට මේ අර්බුදේ හැමුවේ ලංකාවේ දේශීය කර්මාන්ත කොහොමද ආරක්ෂා කරගන්නේ ලංකාවේ මේ මූල්‍ය අර්බුදේ හැමුවේ ලංකාව තමන්ගේ නිෂ්පාදන ක්‍රියාවලිය සේවා ක්‍රියාවලිය නිපදවිය හැකි හැම දෙයක්ම නිපදවන්නට පටන් ගන්න ඕනේ මේ රටේ නිපදවිය මේ රට 1977 වෙනකොට මේ රට කිරි වලින් 78% පෝෂ ස්වයං පෝෂිතයි මේ රට වශයෙන් පිගන් මේ රට නිෂ්පාදනය කළා මේ රට රෙදි කර්මාන්තශාලා 8ක් තිබුණා මේ රටේ දේශීය අත්‍යන්ත කර්මාන්තශාලා තිබුණා මේ සියල්ල දහෝසි කරලා පිට රටින් රෙදි ගේන්න පටන් ගන්න තියෙනවා महानस वेला हम कर मुदल अदान मूलिक कारण तुनकालदान बुलावेणी तेलती गेन अवश्य यापट बेटिक गेन अवश्य यापट यम उपकरण सह मुद्रा बेटिका खुआर अभी विनिमयदान विलाधीन इतनी हेमद मेरे निष्पादने मे अर्बुदे हम रट वेडपलाकोट गोहमद पत्करण रटे स्वयान रेखिया वर्धने करें गोहमद निष्पादन क्रियावली वर्धने करें गोहमद मेरट एग्दासमसी हत्या देशीय वशे රටට අවශ්‍ය වන මිරිස් 65% මිරට නිෂ්පාදනය කළා. අද වෙනකොට ලංකාවට ඕන මිරිස් ගේන ඉන්දියාවේ ලංකාවේ දේශීය මිරිස් කර්මාන්තේ දේශීය කෘෂි කර්මාන්තේ නැවත සංවර්ධනය ජනතාව ස්වේච්ඡාවෙන් ඉල්ලා සිටිනවා. ඒකනේ පුරංගුපුර වගා කරන්නේ. තරුණයෝ ස්වේච්ඡාවෙන් අලුත් ආණ්ඩුව ආවම පුරංගුපුර වගා කරන්න පටන් ගත්තා. කවුරුත් කිව්වේ නැහැ. අද ලොකු ප්‍රශ්නයක්. අද පෝර ප්‍රශ්නේ තියෙන ප්‍රධාන ගැටලුව මොකද්ද? පෝර ඉල්ලුම වගේ 6 ගුණයක් වැඩි වෙලා පුරංගුපුර වගා කරන්න පටන් ගරම් පෝර නැහැ. प्रश्न मतलब अद अपट दीन प्रश्न देशीय पोस्टपेड निधिया नवत पूर पूर संवर्धने पूर निधि हाँ संवर्धने वर्धने मम हेतन मेन मेलंग वेदगात्म कारण लोके दुपत्क वेडिगेंड पटंगर अपेरटे मे कारण मूलिम की अपेरटे अद वहा प्रतिसंस्करण करना वर्ष संपत् बेदियाम संदह यम कलमना कर मेकड़ मुदल दील हरियाणा තමගේ ශ්‍රමයට අර්ථයක් ලබා දෙන්න අවශ්‍යයි. අපි දේශපාලන ක්‍රියාවලියෙන් නියුක්ත වෙනවා. සන්තෝෂ වෙනවා. රටේ උපාධිධාරීන් හොයන්නේ නැතුව 35,000 ක විතර රස්සා දෙන්න තීරණය කළා. මම හිතනවා අපි පටන් ගන්න ඕන මේ කතිකාව හරහා නව සමාජයක් නිර්මාණය කිරීම සඳහා අලුත් ප්‍රවේශයක් සඳහා අලුත් මාවතක් සඳහා මේ ප්‍රවේශය යොදා ගන්න ඕනේ කියලා මම හිතන්නේ. බොහොම සුති. අපි අද දවස තුල සාකච්ඡා කළේ බුද්ධිමතුන්ගේ දේශපාලන ආගමනයේ තියෙන වැදගත්කම සහ අවශ්‍යතාවය පිළිබඳව ඒ කරුණ මත ඉඳගෙන සාකච්ඡා කරන්න අපි ආරාධනා කළේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජේෂ්ඨ උපසභාපති වගේම හිටපු මහලේකම් මහාචාර්ය රෝහණ ලක්ෂ්මණ ප්‍රියදාස මැතිතුමන්ට සහ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ සමාජ අධ්‍යන අංශයේ ජේෂ්ඨ කතික ආචාර්ය ආචාර්ය මහීම් මෙන්ඩිස් මහතාට මේ මහතුරුන් දෙපළම පක්ෂ දෙකකින් ජාතික ලැයිස්තුවේ තමන්ගේ නම සඳහන් කරගෙන තියෙනවා. හැබැයි ජාතික ලැයිස්තුවේ නම සඳහන් වූ හැමෝම ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට වරම් ලැබුවේ නැහැ. ඒක තමයි කනගාටුදායක යථාර්ථය. එහෙම තිබිලත් තාමත් මේ දේශපාලනය තුළ මේ වගේ වියතුන් දේශපාලන සාකච්ඡා කිරීම වැදගත් බව සිහිපත් කරමින් අපි ආරාධනා බාරගත්තට බොහොම ස්තුතියි කියමින් අපි අද දවස වැඩසටහන මේ විදිහට අවසන් කරනවා.